ආයුබෝවන්. ඉතින් ඔන්න හැමෝටම සුබ අලුත් අවුරුද්දක් කිව්වා. ඉතින් අපි බලමු ගිය දවස් ටිකේ එකතු වෙච්ච පාර්සල් ටික. ඔන්න අද හදලා දානවා. මොකද ගිය දවස් ටිකේ නිවාඩු තිබ්බා පාර්සල් හිර වෙන නිසා. ඉතාලි වලට 3 දෙනෙක්ට තියෙනවා. ඉතින් නම් ගම් කියන්න එපා කියලා කිව්වා. නමුත් මං අයිටම් ටික පෙන්නන්නම්. මෙන්න මේ බ්‍රේස්ලට් 4 සෙට් එක. ඉතින් එයාට අපි ෆ්‍රී අයිටම්ස් දෙනවා පහක්. මේ දවස්වල යන ඔෆර් එකක් තමයි මෙන්න මේවා. ඉතින් මේ ඔෆර් එන්න එන්න වෙනස් වෙනවා. එක එක දවසට එක එක ඔෆර්ස් තියෙන්නේ. දැන් අයිටම් පහක් ෆ්‍රී දෙනවා. මෙන්න මේ රුද්‍රාක්ෂ මාලයයි රින් එකයි ඊළඟට මෙන්න මේ බ්‍රේස්ලට් වර්ග තුන, රුද්‍රාක්ෂ එකයි තව බ්‍රේස්ලට් වර්ග දෙකක් තියෙනවා වෙනම. මේ විදිහටම සෙට්ස් යනවා ගොඩක් කට්ටියට. ඉතින් මේකත් ඉතාලි වලට යන පාර්සලයක්. මේකේ ටයිගර් ස්ටෝන් එකයි ලෙඩ රෝග සම්බන්ධ පළඳනාවයි. ඉතින් ඒක ටිකක් ලොකු සයිස් එකට හදපු එකක්. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහටම දීපු අයිටම්ස් පහක් තියෙනවා කට්ටියට. ඉතින් මේක ඩුබායි වලට. මේක මෙන්න ඩුබායි වලට යන ලෙඩ රෝග සම්බන්ධ පළඳනාව. එයාටත් අයිටම් පහක් ෆ්‍රී දීලා තියෙනවා. ඊළඟට මේක ලංකාවේ මధుරං කොළියට යන්නේ. එයාටත් අයිටම් පහක් දීලා තියෙනවා. ඒ විදිහටම ටයිගර් ස්ටෝන් එකයි ලෙඩ රෝග සම්බන්ධ පළඳනාවයි. ඉතින් මේක ඉතාලි වලට, මේකත් ඉතාලි වලට යන පාර්සලයක්. එයාටත් ඒ විදිහටම අයිටම්ස් ටික දීලා තියෙනවා පහක්. ඉතින් අපි ඒ අයිටම්ස් ෆ්‍රී දෙන ඒවා වෙනම තියෙනවා, ඔරිජිනල් ගත් එක වෙනම තියෙනවා. ඉතින් මේ අයට සල්ලි දාලා අවුරුද්දට කලින් විශ්වාසයෙන් සල්ලි දාලා ඕඩර් කරපු එකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මෙතන ඉන්නවා සමහරු දෙවෙනි පාර ගන්න අය. ඉතින් මේ අයට හැමෝටම ජයෙන් ජය ලැබේවා. සිතන කරන ප්‍රාර්ථනා සියලු දේවල් ඉෂ්ට සිද්ධ වේවා. මේ වගේ විශ්ව ශක්තිය ආකර්ෂණ බලය ලැබේවා. ජයෙන් ජයම ලැබේවා. සුවපත් වෙත්වා. එහෙනම් හැමෝටම ජයෙන් ජය ලැබේවා.